මම චෙෆ් සුජිත් ආරියරත්න අදත් මම ඔයාලට එකතු වෙන්නේ රසායන YouTube channel එකත් එක්ක. අදත් මම අරන් ඇවිල්ලා තියෙනවා oats වලින් හදන්න පුළුවන් රසම රස කෑමක්. ඒ තමයි oats pancake. ඒක oats පොඩ්ඩක් අපිට වෙනස් වුණාට pancake අපිට බොහොම ළඟ කෑමක්. අපි කොහොමද oats වලින් අපිට හරියන pancake එක හදන්නේ කියලා තමයි අද මම කියලා දෙන්න යන්නේ. අපිට pancake හදන්න අවශ්‍ය වෙනවා kellogg's oats. ඒ වගේම බිත්තර සරස ගන්න අපිට ස්ට්‍රෝබෙරි අවශ්‍ය වෙනවා, ලුණු සර්පයක් අවශ්‍ය වෙනවා, සීනි, බටර්, ඒ වගේම කිරි අවශ්‍ය වෙනවා. ඔන්න ඔය ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඇත්තටම පොඩි දෙයයි අපිට අවශ්‍ය වෙන්නේ මේ රස ඒ වගේම ගුණවත් කෑම හදන්න. එහෙනම් අපි හදන්න පටන් ගමු. අපි oats එකතු කරගන්නවා. අපි oats එකතු කරගත්තා. අපි oats දාගත්තා. අපි ඊළඟට දාගන්නවා බිත්තර. ඊළඟට අපි ලුණු සල්පයක්. අපි ලුණු සල්පයක් එකතු කරගන්නවා. ඊළඟට අපි සීනි එකතු කරගන්නවා. රස අනුව සීනි. ඒ වගේම එකතු කරනවා බටර්. බටර් තේ හැඳි දෙකක් විතර. ඒ ටික ඔක්කොම දාලා හොඳට මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. ඊපස්සේ මේක එකතු කරගන්නවා fresh milk. fresh milk මෙන්න මේ විදිහට එකතු කරලා ඔව් මේක ඇත්තට විනාඩි 15ක් 20ක් විතර වගේ අඩුම තරමින් තියන්න ඕනේ. ඔව් දැන් මෙන්න මේ පදම ඇවිල්ලා තියෙනවා. දැන් අපිට පුළුවන් මේකෙන් කොහොමද මේකෙන් pancake එක හදන්නේ කියලා බලා ගන්න. ඔව් මේ තියෙන අපි හදාගත්ත pancake batter එක ඇත්තට මේකේ විශේෂ තමයි අපි හදාගත්ත අද මේක oats වලින්. සාමාන්‍ය අපි pancake හදුවට oats වලින් pancake හදන අඩුයිනේ. අන්න ඒක නිසා තමයි අද මම කියලා දෙන්නේ මේ රසායන YouTube channel එකත් එක්ක එකතු වෙලා oats වලින් කොහොමද pancake හදන්නේ කියලා. ඇත්තටම පෝෂ්‍ය ගුණ අතින් 90 කෑමක් තමයි oats pancake. අපි දැන් pancake හදන භාජනයේ රත් වෙලා තියෙන අවශ්‍ය ගානට ඊට පස්සේ මම මේක එකතු කරගන්නවා බටර් සල්පයක්. හේතුව තමයි මේක රස වෙන්නයි ඉක්මනට ගලව ගන්න පුළුවන් වෙන්නයි. දැන් බටර් ටිකක් දාලා රත් වෙලා තියෙන මේ භාජනය අපි ඊට පස්සේ මේක එකතු කරගන්නවා අපේ pancake මිශ්‍රණය. මේ තියෙන අපි හදාගත්ත pancake ඇත්ත මේ pancake දෙපැත්ත දාන්නේ අපි එක පැත්තයි එක මේක තුනියට දාන්න ඕනේ කියන්නේ. කියන්නේ අපි දන්නවා පාන් පිටි වලින් වගේ දානවා නම් pancake එක මහතර දැම්මට කමක් නැහැ. මේ ඒක හොඳට කුක් වෙනවා. මේක ඇත්තටම oats වලින් දාන්නේ මේ විශේෂ pancake එක. ඒක නිසා මේක අපි ගොඩක් මහතර දාන්නේ නැහැ. මෙන්න මේක තුනියට තමයි දාගන්නේ. ඒ වගේම මේක දෙපැත්ත දාගන්න එපා. එහෙම වුණොත් ඒ මර ලස්සන නැති වෙනවා. අර කැම රුචිය අඩු වෙන. ඒ නිසා තනි පැත්ත දාගන්න තුනියට මෙන්න මේ විදිහට දාලා.